गाइस अभी आधा का दागा ने लास्ट इवेंट ने 2023 ने रिलीज सच सुप्रीम फ्लैगशिप फोन पहागन है एक यानी 2023 ने स्मार्टफोन लोके देवंतियो गया ना दिगर में सेट लाइन ना वीडियो आते कर इधर गाइस मुड़ी मत आकर उन्होंने मांगा था मैं कथा कर जाने फोन वाले संपूर्ण रिव्यू का निवेदन रंग इन्हें मेके प्राइस से के साथ मेके तीन बिल्ड क्वालिटी का रफली कथा करने दिन में हमें कम फ्लैगशिप डिवाइस नहीं करने क्वालिटी के नॉल आम दिन कथा करने देने ने अब ये ना ये एक एक डबल में मना दे स्मार्टफोन पहागे रात ඉතින් පළවෙනිද අපි කතා කරන්නේ ස්මාර්ට්ෆෝන් එක තමයි මේ ළඟදිම රිලීස් වෙච්ච Google Pixel 8 Pro කියන ෆෝන් එක. ඉතින් Google සමාගම රිලීස් කරන ෆෝන් එක තමයි Google Pixel කියන්නේ. ඉතින් Google Pixel ෆෝන් යූස් කරන කට්ටිය නම් දන්නවා ඇති Google Pixel 3 එකේ ඉඳන් Google Pixel ෆෝන් වල තියෙන කැමරා ක්වොලිටි එකගේ පර්ෆෝමන්ස් ක්වොලිටි එක ගැන. ඉතින් Google Pixel 8 Pro කියන්නේ දැනට Google Pixel වල තියෙන හොඳම ෆෝන් එක සහ මේකේ මාරම බිල් ක්වොලිටි එකක් වගේම ලස්සන ප්‍රීමියම් ක්වොලිටි එකක් වඩ බලා ගන්න පුළුවන්. ඉතින් iPhone වල ඩෙන්ටි එකනේ මෙන්න මේ කැමරාස් තුන එවගේම Pixel ID එක තමයි මෙන්න මේ කැමරා නොච් එක. ඉතින් Pixel 6 එකේ ඉඳන් තමයි මේ කැමරා නොච් එක එන්න ගත්තේ. ඉතින් මේක දිගටම යාළුවගේ ෆෝන් එක ID එකක් විදිහට පවත්ගෙන යනවා කියලා තමයි යාළුවන් කියන්නේ. සාමාන්‍යයෙන් ආවා මේ Google Pixel ෆෝන් එක ඇතුලේ තියෙන OS එක. ඒ කියන්නේ ස්තනිකර PO Google වැඩ කරන්නේ. Google updates වගේ දේවල් මුලින්ම එන්නේ මෙන්න මේ Pixel ෆෝන් වල සහ මේ Pixel ෆෝන් එක, ඒ කියන්නේ Pixel 8 ෆෝන් එකේ අලුතෙන් එක්කුණ AI එක වාට ලොකු ලොකු features ගොඩ හරියක් තියෙනවා. වාට background remove කරන්න පුළුවන්. වා මේ දැන් ගන්න පොඩේ background එක තප්පරේ remove කරන්න පුළුවන් කිසිම third party application එකක් නැතුව. ඉතින් මේ ෆෝන් එක ගැන වෙනම වීඩියෝ එකක් අපි අරන් යමු. ඉතින් Android ලෝකේ බලගතුම ෆෝන් එක තමයි Google Pixel 8 දැනට. ඒ වගේම මේකේ මුදලත් ඩොලර් 1000ක් වගේ වෙනවා. ඩොලර් 1000න් තමයි මේක පටන් ගන්නෙ. මේකේ performance storage වගේ දේවල් වැඩි වෙන වැඩි වෙන්න. කියනවා මේ RAM එකේ storage ඔගේ වැඩි වෙන වැඩි මේකේ price එක automatically වැඩි වෙනවා. ඉතින් දෙවෙනිද අපි කතා කරන්න යන්නේ flagship device කියද්දි කතා නොකරම ඉන්න බැරි smartphone brand එක ගැන. ඔව් ඒ තමයි Apple. 2023 සැප්තැම්බර් මාසේ release වෙච්ච Apple iPhone 15 Pro කියන ෆෝන් එක ගැන තමයි දැන් අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මේක titanium වලින් build කරලා තියෙන හොඳ premium quality එකක් තියෙන ෆෝන් එකක් විදිහට සලකනවා. ඒ වගේම Apple ලා මෙතෙක් කල නොකරපු එක වෙනසක් මේ ෆෝන් එකට කරා. ඒ තමයි charging port එක විදිහට lightning port එක නෝට යාලා C port එක replace කරා. ඉතින් දිගටම මෙතන ඉතින් Apple ලාගේ හැම ෆෝන් එකෙම C port එක තමයි එන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ Apple ලාගේ ID එක. ඒ කියන්නේ මම අර ඉස්සර කිව්ව කැමරා තුන අන්නේ මේ ෆෝන් එකෙත් බලා ගන්න පුළුවන් සහ මේකේ කැමරා quality එක නම් කතා කරන්න දැන් නැහැ. ඒතරම් superiority මේකේ කැමරා quality එක develop කරලා තියෙනවා. මේ වෙනකොට මේකෙන් මේ ෆෝන් එක විතරක් පාවිච්චි කරලා ඔයාලට තනිකර film එකක් උනත් ගහන්න පුළුවන්. ඒක යාලා Apple events වලදී කතා කරා. සහ අපි දන්නවා Apple ලාගේ OS එකයි hardware එකයි එකම company release වෙන්නේ. Apple ලාට විතරක් ආවෙ නික iOS OS එක සහ Apple hardware එක තමයි මේක මේ විදිහට smooth run වෙන්නේ. ඉතින් Android වල දවන්තය විදිහට Google Pixel සලකුවා වගේම iOS වල දවන්තය විදිහට අපිට දැනට සලකන්න පුළුවන් iPhone 15 Pro Max කියන ෆෝන් එක. ඉතින් මේ flagship දවන්තය ගැන කතා කරද්දි කතා නොකරම ඉන්න බැරි brand එකක් තමයි Samsung කියන්නේ. ඉතින් Samsung කියන්නේ ආසියාතික රටවල් වල ජනප්‍රියම ෆෝන් එක. ඉතින් ලංකාවුණත් වැඩිම market එක තියෙන Samsung ෆෝන් වල සහ iPhone වල ගොඩක්ම Pixel ෆෝන් වල තියෙන market එක ගොඩක්ම අඩුයි. brand new ගන්න Pixel ෆෝන් එක second hand market එක මාරම අඩුයි. ලක්ෂයකට ෆෝන් එකක් ගත්තොත් 60000කට 50000කට වගේ තමයි වාට එක දෙන්න වෙන්නේ. සහ මේ Pixel ෆෝන් repair කරන කට්ටියත් ගොඩක් අඩුයි. Pixel ෆෝන් වල back covers වගේ දේවල් අඩුයි. ඉතින් එහෙම වුණාට Samsung ෆෝන් වල ලක් ඕන back cover එකක් ඕනම දෙයක් වර බලා ගන්න. 2023 දී Samsung ලගේ release වෙච්ච flagship එක තමයි Samsung Galaxy S23 Ultra කියන ෆෝන් එක. ඉතින් මේක touch screen ඉලයක් කියන ෆෝන් යන්නේ. ඉතින් සහ මේ ෆෝන් එකේ අනිත් ෆෝන් දෙකට සාපේක්ෂව battery life එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. සහ Samsung ලගේ ID එක මේ කැමරාස් තුන වලට බලා ගන්න පුළුවන්. දැන් යන හැම Samsung flagship එකකම මේ කැමරාස් තුන මේ විදිහම තියෙනවා. මේ මොන වුණත් අර කිව්ව ෆෝන් දෙකත් එක්ක කරන කර තරගයක් දෙන්න මේ Samsung S23 Ultra කියන ෆෝන් එකට පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකෙත් මිල ඩොලර් 1000 කියන range එකෙන් තමයි පටන් ගන්න. ඉතින් අපි දැන් කතා කරමු ෆෝන් තුනේම මිලත් ඩොලර් 1000 වගේ range එකේ තමයි පටන් ගන්න. ඉතින් ගයිස් මේ flagship device ගැන කතා කරද්දී වැඩි දෙනෙක් පාවිච්චි කරන්නේ නැති flagship device එකක් තමයි මේ OnePlus කියන්නේ. ඉතින් ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ නැති වුණාට OnePlus කියන්නේ මාර හොඳ premium quality එකක් දෙන premium performance දෙන superi flagship device එකක්. ඉතින් මේ flagship device එකෙත් ID එක විදිහට කැමරා අපිට සැලකුවොත් ඒ කැමරා තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ ළඟදී ඉඳන් release කරපු හැම OnePlus device එකකම මෙන්න මේක තමයි ආවේ කැමරා design එක විදිහට. සහ OnePlus 11 තමයි මේ අවුරුදු release වෙච්ච flagship device එක. ඉතින් මේකෙත් හොඳ RAM එකක් වගේම Snapdragon 8 gen chipset එක මේක හොඳට perform කරනවා. අර ෆෝන් තුනත් දෙක කලදර ගේමක් මේකෙන් දෙන්න පුළුවන් වගේම මේ ෆෝන් එකේ බොඩි විශේෂත්වය තියෙනවා. price එක අර තුනට වඩා අඩුයි. මේක ප්‍රයිස් එක විතර අපිට බලා ගන්න පුළුවන් ඩොලර් 700. ඒ කියන්නේ ස්ටාර්ටින් ප්‍රයිස් එක ඩොලර් 700 කින් තමයි පටන් ගන්නෙ. RAM එක 16GB වෙනකන් ඔයාලා මේක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා.
ඉතින් ස්මාර්ට්ෆෝන් ලෝකයේ ඇතුලේ චයිනීස් කම්පැනිස් මාර ගේම් එකක් දෙන්න බලනවා ෆ්ලැග්ෂිප් ඩිවයිස් වගේ මෙයාලගේ හැම ඩිවයිස් එකක්ම ඉම්ප්‍රූව් කරගන්න සහ මාකට් කරගන්න. ඉතින් අපි දැන් කතා කරන්න යන්නේ Xiaomi ලගේ Xiaomi 13 Ultra කියන ෆෝන් එක ගැන. මේක තමයි අර ෆෝන් හතරත් එක්ක කම්පෙයාර් කරන්න පුළුවන් හොඳ ගේමක් දෙන්න පුළුවන් ෆ්ලැග්ෂිප් ඩිවයිස් එක චයිනීස් ෆෝන් වලින්. ඉතින් අපි කොහොමද දන්නවනේ චයිනීස් ෆෝන් වල ගෙවන ගානට වඩා වැඩි ෆීචර්ස් දෙන්න යාර උත්සාහ කරනවා කියලා. ඉතින් අර ෆෝන් වල සාපේක්ෂව මේකේ RAM එක සහ ස්ටෝරේජ් එක වඩා 1TB වෙනකම් වගේම 16GB RAM වෙනකම්ම බයි කරන්න පුළුවන් සහ මේකේ කැමරාවක් ගත්තොත් අමුතුම කැමරා ඩිසයින් එකක් තියෙන්නේ ෆෝන් එකෙන් භාගයක් භාගයක්ම වැහෙන්න කැමරාව දිනවා වඩ බලා ගන්න පුළුවන් බෑක් කවර එක ෆෝන් එකෙන් භාගයක්ම වැහෙන්න වගේ දිනවා ඉතින් OnePlus එකේ තිබ්බ කැමරා තුනයි ඉතින් මේ මොඩල් එකම තමයි ඉතින් රවුමක් තමයි තියෙන හැබැයි ඊට වඩා වෙනස් වඩ බලා ගන්න පුළුවන් මේ ෆෝන් දෙකේ වෙනස ඕවරෝල් ගත්තොත් 50 megapixel කැමරාවක් තමයි තියෙන බෑක් කැම් එකේ සහ මේකේ එක එක ඩෙප්ත් සෙන්සර්ස් වගේ ගොඩක් දේවල් තියෙනවා මැක්‍රෝ ෆොටෝස් ගන්න අල්ට්‍රා වයිඩ් ෆොටෝ ගන්න ඒ වගේම එක එක ලයිට් නයිට් මෝඩ් එකේ එක එක පාටිස් වලදී වගේ AI වලින් වැඩ කරන ෆීචර්ස් ඇතුළත් කරලා තමයි මේකේ කැමරාව ඩෙවලොප් කළා දින්දින් වට හොඳ ෆොටෝස් මේ Xiaomi ෆෝන් එකනොත් කැප්චර් කර ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම අර ෆෝන් වලට සාපේක්ෂව මේකේ මුදලක් තැන්නේ ඩොලර් 800 වගේ තමයි පටන් ගන්නෙ. ඉතින් අද කතා කරපු ෆෝන් ලිස්ට් එකෙන් මගේ ෆේවරිට් එක තමයි Google Pixel 8 එක. ඉතින් බලලා දෙනවා කමෙන්ට් සෙක්ෂන් එක ඔයාගේ ෆේවරිට් ෆෝන් එකත් අනිවාර්යෙන් බලලා කමෙන්ට් එකක් දාගන්න. ඒක මේ ලිස්ට් එකේ නැත්නම් ඒකත් අනිවාර්යෙන් බලලා කමෙන්ට් එකක් දාන් යන්න. සහ මේ වීඩියෝ එක දැන්න මේ වීඩියෝ එක ලයික් කරන්නත් අමතක කරන්න. එතකොට මේ වීඩියෝ ගොඩක් දෙනෙක්ට සජෙස්ට් වෙනත් ඒක ලොකු උදව්වක් වෙයි. අපම විදෙබ් බලන පරිණතාව නම් අපේ YouTube channel එකේ මේ වගේ videos තව ගොඩක් තියෙනවා ගිහින් බලන්න subscribe කරලා දිගටම set වෙන channel එකත් එක්ක මෙතන තියෙන මගේ social media follow කරලා නැත්නම් දැන්ම follow කරන්න එහෙනම් තවත් මගේ video එකකින් හම්බ වෙනකම් ගිහින් එන්න